itu meter per mang yang ditina mang kita meter di itu sudah kita kali bagi bohongan kita buat enak hatinya naik batran hati ini bagi matchmate kini di ketika negara dia ini nggak kena sah oleh kali ini ini yang kita kalah kita kira itu pasti yang awal itu dekat dengan kita kali istanehi dalam desa awal kemati ada dawa si mepin ngat pilih sete da karena kayak pamana katakan anda kalpana kala aitwasyam antaraya kala ausupalaka jatika mandali itu menuwati kiyandam da dana kiyandam itu penting harusnya tahu penting antaraya, jika misal antaraya karena itu banyak komoditian, karena di, karena itu pun karena apa, mungkin tahu apa mana konteksnya, nah, man banka me itu juga pun mau wampet dia nama, ini board, ini dia mau kasih dia itu board lagi, jiwit aja, ada kini harus mau kasih mana ini. Yang kira oleh yang ketiga yang buat lagi ini teh pada balan mengannya ini mah kau samai katakan balan berarti dia tuh samaning apa rapi bodoh ini mei siat siak ini mei samaning apa rapi ini sun mukerana beda atau එකක් තමයි මේ ජීවිතය හදා බලන නොකරන වැඩ. එක හරිම වැදගත් වඩා ජාතික ජාත්‍යන්තර අධ්‍යක්ෂීන් එක්ක මේ කාරණාව තහවුරු කරන්න පුළුවන් මෙතන ඉන්න සහ මේක අහන අද දවසේ සජීවී වාහන මං හිතන විදිහට 90ක්වත් ජීවිතේ Pada balala, jiwite kene harima manaskanta adegima, goma hada adana sulu, mana badana sulu, adegima. Bantawa siritak pasien, sheshinme bautta wana apa, siritak pasien jiwite atada balani nekien, anagatuing chodana mato kianlu. Kamu kanagar, jiwite ada kena mikir kan ini muka deh, poster itu yang alasan pegang itu, jiwite ada kena mikir kan ini muka, what the life experience kira kira ini loke gak ratawal bola, sajiri berkeran api nukeran ada. Ialah mama yang ni karena apa itu jiwite yang ni enggan ini enggan ada tuh karena itu ekap jiwite yang ada tuh karena apa yang ni bene ekap Enggak nada tuh kiri ini tuh tamai ya punya wesen, mahan sih. Iya dong kara. Ini teh nada tuh kara nggak iya dong kara nih ne. Kalau yang ini kara nih, enggak nada tuh kara nggak sunli yang kara nih. Ini teh nada tuh kara nggak kalau yang kara nih. Tapi kalau yang ringkaran ini kebalat mama, tetapi kalau yang ringkaran lagi ini, enggan ada sukaran deh, taman. Ini tamai metenah di wedi ini mas salaka beri itu, khusus karena. Atas sidde nama samahara vidha obat, mas samaga ekangga nove yai kya mas itu, karena kian. Mas sama ke ekangga novaya iya mas itu naik. Ekrakan mak.
body කියන්නේ life නෙමෙයි. Life කියන්නේ body නෙමෙයි. ඒක ආත්පසින් වෙනස් කරනවා. අපිට ඒක තහවුරු කරන්න පුළුවන් මෙන්න මෙහිම. නිදර්ශනයක් වශයෙන් ගමු සත්තු. දන පුෂ බල්ලු උරගල කුල්ලු මත්ස්‍ය ආදී සකල විද සත්තු. මේ කිසිම සතෙකුට ජීවිත නැහැ. කිසිම සතෙක් ජීවත් වෙන්නේ නැහැ. එහෙම කියපුවම ඔබ මාත් සමග එකඟ වෙන්නේ නැහැ. කිසිම සතෙක් ජීවත් වෙන්නේ නැහැ. ඒ කිසිම සතෙක් ජීවිතය නඩත්තු කරන්නේ ජීවිතය කියන්නේ නඩත්තු කරන්න ඕනේ ජීවිතය අත්හදා බලන්න නම් අත්හදා බලලා විතරක් බෑ අත්හදා බලලා නඩත්තු කරන්න එතකොට ලයිෆ් එක මැනේජ් කරන්න ඕනේ ජීවිතය නඩත්තු කරන්න ඕනේ ඇඟ නඩත්තු කරන්න සේ අපේ ඇඟ නඩත්තු කිරීම ගැන කියන්න මම කාලය ගත කරන්නේ නැහැ අද. ඇත්තටම ඕනේ නැහැ අපි ඇඟ නඩත්තු කරනවා හරියට. කන්නේ ඇත්ත වශයෙන්ම ජීවත් වෙන්න නෙවෙයි. ඇත්ත වශයෙන්ම කන්නේ ඇඟ නඩත්තු කරනවා. කන්නේ බොන්නේ. ආහාර පාන ගන්නේ ඇඟ නඩත්තු කරනවා. ජීවත් වෙන්න නෙවෙයි. කෑවේ නැත්තම් මෙන්න ජීවිතේ නැති වෙන එක නෙමෙයි. පණ නැති වෙන්නේ. කෑවේ නැත්තම් ඇඟේ තියෙන පණ ඇඟ දාලා යනවා. එතන අපි කියනවා මැරෙනවා කියලා. ජීවිතේ නැති වෙන්නේ නැහැ. ඇඟ ඇතුලේ තියෙන පණ නැති වෙනවා. ඔබ යටිහිතේ මා සමග ප්‍රශ්න කරනවා ඒකට නේන ජීවිතය නැතිනවා කියන්නේ කියලා නෑ. ඒක දෙකක් බව පැහැදිලි මම මේව කිව්වට පස්සේ. කන්නේ ඇඟ නඩත්තු කරන්න, බොන්නේ ඇඟ නඩත්තු කරන්න, අඳින්නේ ඇඟ වහගන්න, වාහන ඕන කරන්නේ ඇඟ එහා මෙහා දින්නෙන්ද. ප්‍රසාර බඳින්නේ ශාරීරික අවශ්‍යතාවක් සඳහා. දරුවෝ හම්බ වෙන්නේ ඇඟට. දරුවන්ට අම්මා හරි තාත්තා හරි බවට පත් වෙන්නේ ඇඟ. එහෙම දුවහම ඔබ මාත් එක්ක එකඟ වෙන්නේ නැහැ විතරක් නෙමෙයි ටිකක් තරහ වෙනවා. තමන්න. ජීවිතය කියලා කියන එක තියෙන්න ඕනේ තියෙනවා නම් ගැටලුවක් නැහැ බලමු තියෙනවද කියලා. සත්තුන්ට ජීවිත නැහැ. කොහොමද ඔප්පු කරන්නේ? කිසිම සතෙකුට ස්වාමි පුරුෂයෙක් නැහැ භාර්යාවක් කිසිම සතෙකුට දුවෙක් නැහැ පුතෙක් නැහැ කිසිම සතෙකුට අම්මෙක් නැහැ තාත්තෙක් නැහැ කිසිම සතෙකුට සහෝදර සහෝදරියෝ නැහැ නැත්තර මාමලා නැහැ කිසිම සතෙකුට මේ කියපු ඥාති ධර්මතා ඥාතිත්ව ධර්මතා නැහැ. එතකොට ඔබ කියන්න පුළුවන් නැත්නම් මොකද ඉන්නේ ඔය කියලා. ඇත්ත වශයෙන්ම නැහැ. නෑම තමයි. ඇයි මං එහෙම අවධාරණය කරන්නේ? එකී ඥාතිත්ව ධර්මතා ශාරීරිකව හා ලේවලින් එන එකක් නෙමෙයි අපි බුදුහාමුදුරුව දේශනා කරලා තියෙන විදිහ කිසිම සතෙකුට ස්වාමි පුරුෂයෙක් නැහැ භාර්යාවක් නැහැ ඉන්නේ ගෑනු සත්තුන්ට පිරිමි සත්තු ඉන්නවා පිරිමි සත්තුන්ට ගෑනු සත්තු ඉන්නවා ගෑනු සතා කියන්නේ භාර්යාවක් පිරිමි සතා කියන්නේ ස්වාමි පුරුෂයෙක් අන්න විශ්ලේෂණාත්මක හැදෑරීමක් කරන්න තරම්
අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයට පුළුවන් මේ මූලස්ථාන සංකල්ප රාජකාරී කරන මගේ අභියස ඉන්න පින්වත් පිරිස. මේක ඈත ඉඳලා අහගෙන ඉන්න සූක්තාක්ෂණයෙන් අහගෙන ඉන්න අයට බැරි නෑ. අදාර ගන්න. ඔක්කොම දේවල් බණට කියන්න බෑ මොකද මට වගකීමක් තියෙනවා ධර්ම දේශනාවේ සංස්කෘතිය ආරක්ෂා කරගන්න. ඒක හින්දා. බණක සංස්කෘතිය මම රැකගන්න ඉන්නේ. දැන් අපිට එකක් කියපුවම දෙකක් තේරෙනවා. ස්වාමි පුරුෂයා කියන්නේ පිරිමි සතා නෙවෙයි පිරිමි සතා වෙන්නේ ගෑනු සතෙකුගේ ඇඟට. ස්වාමි පුරුෂයෙක් වෙන්නේ ජීවිතේ. එතකොට ජීවිතය කියලා කියන එකේ තියෙන සම්බන්ධතාව ආදරය ස්නේහය ලෙංගතුකම හා විශ්වාසය අනිවාර්යයි. ගෑනු සතා සහ පිරිමි සතා අතර විශ්වාසය ලෙංගතුකම ස්නේහය සහ ආදරය නැහැ. ගෑනු සතෙකුට පිරිමි සතෙක් ඕන වෙන්නේ කාලෙකට, ඒ ඕන වෙන්නේ ඇඟට. පිරිමි සතෙකුට ගෑනු සතෙක් ඕන වෙන්නේ කාලෙකට, ඒ ඕන වෙන්නේ ඇඟට. නඩත්තු නොකරන දේ තමයි ජීවිතේ. කිසිම සතෙක් කිසි පිරිමි සතෙක් ගෑනු සතාට අමාරුද කියලා බලන්නේ. ගෑනු සතා ඉන්නේ අසනීපෙන්ද කියන එක අදාළ නැහැ. පිරිමි සතා යන්නේ එන්නේ කොහෙද කියලා ගෑනු සතාට අදාළම නැහැ. බෙදාගෙන පන්නේ නැහැ. මොන වැඩේ ඉවර වුණත් කන්න දුන්නා මරනවා. මේට වඩා මට විස්තර කරන්න ඕනේ නැහැ. එතකොට ඒගොල්ලෝ නඩත්තු කරලා තියෙන්නේ මොකද? ඒ සම්බන්ධතාව කාය මූලික ශරීර මූල සම්බන්ධතාවක්. එහෙනම් ගෑනු සත්තුන්ට පිරිමි සත්තු හිටියට පිරිමි සත්තුන්ට ගෑනු සත්තු හිටියට සත්තු අතර ස්වාමි පුරුෂය සහ භාර්යාව ස්වාමි පුරුෂය සහ භාර්යාව වශයෙන් සම්බන්ධතා නැත්නම් ජීවිතයක් නැහැ. හොඳයි. අදින් පස්සේ ඇත්තටම නඩත්තු කරන්නේ කෝකද කියලා පම්ම පමන් නැන්න පමනින් දැන ගත යුතු. නඩත්තු කරන්නේ ජීවිතේද නඩත්තු කරන්නේ ඇඟද? මම දන්නේ ඉඳුරාගාරේ අපේ ගමේ නම් කිසිම පිරිමි සතෙක් ගෑනු සතාට ආදරේ ඉස්සෙම ගෑනු සතෙක් පිරිමි සතාට ආදරේ හොයන්නේ බලන්නේ ගෑනු සතා කොහෙද ගියේ කියලා කියන එක ඇස්පනා පිටක දැක්කත් අදාළයි. පිරිමි සතා කොහෙද යන්නේ කියලා ගෑනු සතාට අදාළම නෙමෙයි. නිකන් හිතලා බලන්න ඇත්තටම ගෑනු සත්තුන්ට පැටව හම්බ වෙච්චාම බබ්බු හම්බෙන්නේ නැහැ. පැටව හම්බ වෙච්චාම කතා කරන්න පුළුවන් වුණොත් ගෑනුසත් කියයි පිරිමි සත්තුන්ට මේ පැටිය හම්බෙයි කියලා. කිව්වොත් කතා කරන්න පුළුවන් වුණොත් පිරිමි සත්තු මොකක් කියනවද? පිරිමි සත්තු ගියයි අදාළ නැහනේ. දැන් කියන්නකො ජීවිත තියනවාද කියලා. මෙයාට ජීවිතයක් තියෙන විදිහක් නැහැ. කිසිම පිරිමි සතෙක් තමන්ගේ දරුවා අඳුරන්නේ නැහැ. එතකොට කොහොමද ජීවිතයක් තියනවද කරත්? කිසිම සතෙක් තමන්ගේ දරුවා අඳුරන්නේ නැහැ. අපිට තියෙනනේ අම්මා තාත්තා කියලා සම්බන්ධයක්. සත්තුන්ට තියෙන අම්මා කියලා සම්බන්ධයක්. තාත්තා කියලා සම්බන්ධයක් නැහැ. මං කියන්නේ so you have to exercise all these facts yourself. මේක තමන් හදා අරගන්න. දැන් ස්ටඩි සල්.
තමන් හදාරගන්න. එතකොට what the life is කියලා අපිට හිතෙනවා. මොකද ජීවිතය කියන්නේ කියලා අපිට තේරෙනවා. දරුවා අඳුරන්නේ නැති පිරිමි සම. තාත්තා අඳුරන්නේ නැති සියලු සම. ඉතින් ඒක සොසයිටියක් වෙන්න පුළුවන්. සමාජයක් වෙන්න පුළුවන්. වගකීම් සහගතයි කියන්න පුළුවන්. සත්තුන්ට තියෙන කාරණා හතරක්. ආහාර, නිද්‍රා, භය, මෛතුන. ආහාර කියන එක තේරෙනවා, නිද්‍රා කියන එක තේරෙනවා, භය කියන එක තේරෙනවා, මෛතුන කියන්නේ සෙක්ස්. මේ හතර විතරයි සත්‍යත. Nothing else. අනිත් සියලු ක්‍රියාකාරකම් මේක බේස් කරගෙන, මේක පදනම් කරගෙන තියෙන්නේ. දැන් මම කියන්න හදන්නේ මේ සත්තුන්ට තියෙන ජීවිතයක් නොවන ඇඟක් නම් මිනිස්සුන්ට තියෙන්න ඕනේ ජීවිතයක් එක ඇඟක් කිය අපිට තියෙන්නේ body without life නම් ජීවිතයෙන් තොර ඇඟවල් නම් අපි නඩත්තු කරන්නේ කෝකද කියලා අපිට හිතා ගන්න සිද්ධ වෙනවා. මම කියන්නේ නෑ ඒවා. මම කියන්න ඕනේ නෑ. ඉන්ස සම්පූර්ණයෙන්ම බුදුහාමුදුරන්ගේ ධර්මය පදනම් වෙලා තියෙනම ජීවිතය ගැන කතා කරන්නේ. ඇඟ ගැන කතා කරන්නේ ටිකයි. මම කියන්නේ ඇඟ නඩත්තු කළ යුතුයි. ජීවිතය නැතුව ඇඟ නඩත්තු කරලා වැඩක් නෑ. දැන් බොහොම කනගාටුවෙන් ඉතුරු ටිකක් කියන්න වෙනවා. තම මගේ ලොකුකම සහ හොසාරම පම්පෝරිය කියන දෙයම නෙමෙයි මේ හදන්නේ. මම හිතියා ඉන්දියාවේ අවුරුදු 4ක් අපේ සත්‍රාණි මැඩම් ලගේ මායි අපි ඉතින් ඉන්නේ කාලේ පස්සේ PhD එක කරන්න මගේ ආචාර්ය උපදී කරන්නේ. ලොකුමකට කියන අයම නේද? ලොකුකම වුණේ ඉන්දියාවේදී. එතකොට මේකේ මේ මෙහෙදි මම දැක්ක කාරණාව තමයි ඉන්දියාවේ කොහේ ගියා සාමාන්‍යයෙන් අපේ ඉන්දියානු ගමක් කියන්නේ ග්‍රාම නිලධාරිවසම් හතරක් විතරවත් අඩුම ලොකුයි. අඩුම ග්‍රාම නිලධාරිවසම් හතරක් විතරවත් ලොකුයි. වඩා බොහෝ ලොකුයි. හැම තැනම එක ගමක අනිවාර්යෙන් තියෙනවා උද්‍යානය පාක් එක. අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයට ප්‍රතිපත්තිමය යෝජනා කරන්න හොඳ කාරණා ගැන තමයි කියන්නේ. ප්‍රතිපත්තිමය යෝජනා. දැන් මේ ඉන්දියානු ජාතිකයන්ගේ ගෙවල් හරි පොඩි. මගේ ප්‍රොෆෙසර්ගේ සම්පූර්ණ ගේ මේ බණ කියන්න පේන්න ඉතුරුලා තියෙන මේ බිත්ති අතරට වඩා පොඩ්ඩ පොඩි. ලොකුයි නෙමෙයි. මේ තියෙන බිත්ති අතරට වඩා පොඩ්ඩක් පොඩි. මේ ලොබි එක කියලා අපි කියමු මේ ලොබි එකට වඩා පොඩ්ඩක් පොඩි. ප්‍රොෆෙසර්ගේ බයිස්කලේ තමයි යුනිවර්සිටියකට එන්නේ. දැන් මේ අය නඩත්තු කරන ලස්සන ජීවිතය. පොඩි ගෑ. ඇත්තම කිව්ව නිවාස තමයි එහෙ තියෙන්නේ. ගාක් රටවල් වල නිවාස තියෙන. අපේ තියෙන්නේ ගෙවල්. ගෙවල් වල ඉංග්‍රීසියෙන් කියන්නේ හවුස්. නිවාස වලට ඉංග්‍රීසියෙන් කියන්නේ හෝම්. එතකොට හවුස් කියන්නේ හවුස් හදන්න සල්ලි ඕනි. ගල්, වැලි, සිමෙන්ති, යකඩ, ලී, වීදුරු, ටයිල්, ස්ටයිල්.
running out of time period. Itu kota running out of time. Hari ayah semua beri. Mata negara keran dulu mata negara beri keran nam beri naik saya mati. Ata itu kota ya, me ayah jiwitnya nalar tu kerana house form dekay house kianne biaya dan kerana hadan eka, ekat galvel simenti ekat leave itu tiles tile awasnya, hebei form ekat hadan deh, ekat benda Venus dewal loh, ekat damai yoye poti dua ke sinah velai. Poti putu ke apa pelai, piye birinde ke seni evilai, tiendo mana kan? Per home kian wacan yang pahit cikaran ni, santosa kian bela abad. Medin ni kat tibila itu bahubudah dekian ni, at home, at house kian ni, ay home kian lekian ni santosa kian ada bos. Bahudah itu kedirian yang kita kian ni, kita home coming, house coming kian ini, satu tu tiennya bela. Tapi bapa hampir ni spiritual itu kian ni nursing home. Itu kita ek tebu macam ni, niwa se tamai ini nada tuwe. Ina abasan tu se ne dekam, lingga tu kam, paritya agshili kam, satu tu. Jokam home kelakian sengkalpe, tulis tamai dia. House kelakian ini kerja dan kerana sengkalpe. Oh rest ganda kelakian, yana rest neti evan house kian, rest house. Orang rest home kian. Then me home kelakian ini kahada agan ni ke tamai, jiwitnya nada tu kerja ganda kerana tu dia home kerja. Then wajib ya aku India nu sama jebel. India nu sama je hari mas sarol sama je ag bima ini dengan uyan ni bima ini dengan kan ni cabinet mandle restoran ni bima ini dengan cabinet mandle ag bima ini dengan tengah restoran. Baiklah. Abi sisiu hati dek profesor lah hampir lagi ya. Profesor ini bima apa ini dengan lewi ini. University kat tu le ni, rey, kider. Iwal lu le, anda wal le, mes wal le, putu le. Balan tak kucir, idai tu le nanti tu. Kita kucir tu tu Jepun ni balan. Mes wal le, putu le, dan le iwal. Anda pernah Korea ni, dawas visi pah? Kita depan agak tu dawas visi pah, visi pah, panah kita ni dalam dia, anda pernah Korea. किसी पांच साल के किसी गेदर का यहाँ पर बीमा निदान दवा इंदरगान दवा हम बेटा विज़ा कुटने हम पूर्ण बीमा इच्छा रहे दाखनों को रियाद केवल नल बीत्ती के अंदर आने बीमा टा सीमेंट की दाल आने वे आप इधर किन्हीं शूटिंग करने टाइम वाले तीन वाले भी हैं इतना सामान्य दाखनों को रियान Aman ni kebal, mungkin ini dia awas sebab itu 5 tahun tengah ini modal terlebih ini kebal sebab itu ada sempat-sempat adikai, tapi bima dorang kan gejala kadang-kadang tu orang kecam bima dorang kan bima modal sudah kerela, ekoda elena butter ini macam itu orang loko butter ni size, waktu dah tu bima butter, dalam meti dalam, meti dalam meti elala. Mati uding, sementi wajah ekagala, ekuding kolejat tahu mana, apa pun. Agaknya,
බිත්ති වලට කන ටික කොහොම හරි හොයාගෙන බිත්ති වලට ගහන්නේ මේ පැත්තෙන් කඩදාසි මේ පැත්තෙන් කඩදාසි ප්‍රේමයක් ගාලා මේ පැත්ත කඩදාසි මේ පැත්ත කඩදාසි අවුරුදු දෙකක් තරක් විතර ගියාට පස්සේ කඩදාසි ගලවලා වෙන කඩදාසි ටිකක් කලවු එක එක දවසක කරා දිනක් ගහලා තියෙන අර බඩවල වතුර තියෙන ප්‍රශ්න කාලෙට වතුර සීතල කරන සීතල කාලෙට වතුර නසන කරන බිත්ති නෑ තිබුණොත් තියෙන බිත්ති වලට ගහලා තින්නේ මේ ඇටි ගහලා දෙපැත්තෙන් ගානවා අලෝම ලස්සන පිටුරු ජීවිතය ඇත්ත වශයෙන්ම දුත් සතුට නඩත්තු කරන උදේසිත රැයනකට රැයසිත එළි වෙන දැක්කද ජීවිතේ අත්හදා බලන විදි මංකයක් ඉන්දියානු සමාජවල හැම සෙනසුරාදාවක්ම ඉරිදාවක්ම වෙනකන් පවුලේ සමාජිකයෝ නොතිත් ආසාවෙන් බලාගෙන ඉන්නවා වීක් එන්ඩ් එකක් එනකම් ඒ මොකටද ජීවිතය යාවත් කාලීන කරන අලුත් කඩියම් යාවත් කාලීන කරනවට සිංහලෙන් කියන්නේ අප්ඩේට් කරනවා ආන් එහෙම ලයිෆ් අප්ඩේට් කරන්න බලාගෙන ඉන්න වීකෙන්ඩ් එකක් එනකම් ඉතින් සෙනසුරාදට ඉරිදට ගෙදර නෑ කවුරු අපේ සෙනසුරාද ඉරිදට ගෙදර සෙනසුරාදට ඉරිදට ඔක්කොම කට්ටියනි පාක්වල සෙල්ලම් කරනවා අයිස්ක්‍රීම් කනවා බැලුම් මූල උඩාරිනවා බයිස්කල් පදිනවා බෝට්ටු පදිනවා පාක්වට එන්නේ බෝට්ටු යන තරම් ලොකු ජලාශයක් සින්දු කියනවා ගිටාර ගහනවා නෝන මහත්තයා දරුවෝ දෙනවා කිසිම වැඩි හිටිය කොහොමද ඒ තරමටම ජීවිතේ යාවත් කාලීන වෙන එක හින්දා ජීවිතේ යාවත් කාලීන කරනකොට ජීවිතේ විඳින්න පුළුවන් දැන් නිකන් හිතලා බලන්නකො අපිට අපි ජීවිතේ යාවත් කාලීන කරන්න කොච්චර වෙලාවක් ගත කරනවද සෙනසුරාදා වතාව ඕනි ඉරිදානත්තාව එක්ක මැච් එකක් බලනවා එක්ක මැච් එකක් ගහනවා ඉරිමිනම් හතර වාද දාලා යන්න කරට ගැදෙන්න ගන්නවා අන්තරාය කරවද ඊට පස්සේ නැත්තන් නිදි එහෙම නැත්තන් ගේ හද එක්ක වඩි බෝදාන ගහනවා නැත්තන් කොම්ප්ලීට් කරනවා දැන් ජීවිතය අත්දකින්නවා කියලා කියන කාරණාව ඇත්තටම අත්හදා බලන්න ඕනේ මං කියන්නේ පත්‍රවල පාවිච්චි කරන අය විතරක් නෙවෙයි ජීවිතය අත්හදා බලන්න ජීවිතය ගැන එච්චරට ලස්සන එකක් ප්‍රංශ ගැන කොච්චර දිනු රටක් පොඩි ඒවා කොච්චර පොඩිද කියනවා නම් පැරිස් නගරයේ කාර් එක නවත්තන්න බැහැ ගේ ගාව වත් ඒ ඇතුලේ නෙමෙයි ගේ ගාව. එච්චරට වාහන තියෙනවා එකම ගයක්වත් නෑ වාහන දාන්න ඉඩ. ඔක්කොම වාහන තියෙන්නේ පාරයි. ඉඳ පාරවල් ලොකුයි. කාර් පාර්ක් එකත් රෝඩ් එකම දාන්න. දැන්සේ පැරිස් නගරේ කාර් එකක් දාන්න පුළුවන් අගමැතිතුමාගේ ගෙදරට විතරයි. අනිත් ඔක්කොම කාර් පාර්ක්. වාරණවත්තල පයින් යන ගෙදරට. පැරිස් නගර කියන්නේ තත්තු හතරක් තියෙන නගරයක්. උඩ තත්තු වල ඉඳලා ආකාශයේ ඉන්නේ අයිෆෙල් කුලම තියෙනවා. ජපානයේ කොච්චර දිනු රටක්. පොඩි සිංගප්පූරුව කොච්චර දිනු රටක්. හෝටල් විතරයිලු. අපි සන්තෝෂෙන් දරුවල්ලොත් එක්ක ඇවිල්ලා වගේම ඔබ දන්නවා දැකලා තියෙන සත්පුරුෂයන් ඒ වගේම ඔබ දන්නවා දැකලා තියෙන
තව තව පා තව තව මාළු ඉන්න තැන් කුරුල්ලෝ ඉන්න තැන් පොදු විනෝද ස්ථාන විහාරමහා දේවි පාර්ක් එකට ගිහින් බැලුවා ඉස්සර ගෝල් ෆේස් එකට ගිහින් බැලුවා මිනිස්සු ගාක් ඉන්නවා අති බහුතරයක් දෙන සිංහල නෙමෙයි දෙමළක් නෙමෙයි අති බහුතරයක් සුදුතරයක් ඉන්නවනම් ඉන්නේ සිංහලයෝ ඒ අතරේම සුදුතරයක් ඉන්නවනම් ඉන්නේ බහුතරය එයා නඩත්තු කරන්නේ ජීවිතේ නේද නෝනායි මහත්තයයි දරුමල්ලෝයි එක්ක ගෙවන් කරන මනස්කාන්ත ජීවිතයක් නඩත්තු කරනවා අන්තරායකර ඖෂධ වලට කිසියම් දරුවෙක් හෝ පවුලේ සමාජිකයෙක් හෝ යොමු වෙනවා නම් ප්‍රධාන තමයි එතන පවුලක් නැහැ නැත්තම් ඒ පවුලේ ජීවිතයක් අද මම මේ කියන බණ ඔබට යෝජනා කිරීම සඳහා සංස්කෘතික මේ රටේ ඇත්තටම පවුල් සංස්ථාව පිහිටවන්න පුළුවන් මොන සංස්ථාපිතව සාම්ප්‍රදායික පවුල පිහිටවන්න පුළුවන් මොන එහෙම නැත්නම් තවත් විදිහකින් කියනොත් කිව්වොත් අපේ රටේ සભ્યත්වයේ සංස්කෘතික උරුම පවුල නඩත්තු කරගන්න පුළුවන් වුණොත් අපිට මේ ප්‍රශ්නේ 50%කට වැඩි විසඳන්න පුළුවන්. ඒ අද වෙනකොට අම්මට තාත්තට අම්මනේ ඒ දෙන්නම නැති ඉන්න දරුවන්ට දෙමව්පිය නැති මොකක්ද දරුවනේ මුගේ මේ රිසර්ච් මංගම් තියෙන කීපයක් රිසර්ච් කරපුවාම අනාවරණය කරගත හැකි දෙවෙන්ත තොරතුරු සමූහයක් තියෙනවා. මේ විශ්වවිද්‍යාලයේවල සමාජ විද්‍යා ජන සංවේදන අධ්‍යයන අංශ වල ඕන කරන ප්‍රවෘත්ති පරීක්ෂණ වල data තියෙනවා. ඒ data එක්ක ඒ data එක්ක ඔබට උදාහරණ තියෙනවා නම් මේ ගමන යන්නේ අපහසු නෑ. අපි ගාව තියෙන රිසර්ච් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි ඒ හැම රිසර්ච් එකකින්ම කියවෙන කරුණ තමයි ඇඟවල් ඉතුරු වෙලා ඇඟවල් ඇතුලේ පවුල් නැති වෙලා බොඩිස් ඉතුරු වෙලා ලයින්ස් නැති වෙන්නේ ඒ වගේම හවුස් ඉතුරු වෙලා හෝම් නැති family life marriage life කියන්නේ දෙක අපි බහුතරයන් ශ්‍රී ලංකාවේ යයෝ ශිෂ්‍යම් සිංහලේ එහෙම කිසි ශිෂ්‍යම් බහුතරය marriage life කරන විවාහ ජීවිත family life නැත්නම් පවුල් ජීවිත කරන්නේ පවුල් ජීවිතයේ විවාහ ජීවිතය කරන්නේ කියලා විවාහ වෙන්නේ meeting ඇත්තටම විවාහ වෙන එක නීතියෙන් විවාහ වෙන එක සුද්ධ ලංකාවට එන්න කලින් ලංකාවේ තිබුණෙත් නැහැ 1700 ගණන් වලින් මෙහා එන්න ඉන්න කලින් තිබුණේ පෞල් ජීවිත විතර උදාහරණ විවාහ ජීවිත ගැන කතා කරලා නැහැ කතා කරලා නැති විවාහ ජීවිත තිබුණේ තිබුණේ කැමිටද ජීවිත ජීවිත විවාහ ජීවිතේ පවුල් ජීවිත ඒක ලස්සනටම තේරුම් ගන්න පුළුවන් විවාහ වෙන්නේ නීතියෙන් ඇත්තට විවාහ වෙන්නේ නීතියෙන් පවුල් වෙන්නේ ආදරේ ඒකට කියනවා තවත් විදිහක් බඳිනවයි බැඳෙනවයි බඳින්නේ නීතියෙන් බැඳෙන්නේ ආදරෙන් ආදරෙන් බැඳුණොත් බඳින්න ඕනේ නැහැ. හැබැයි
නීතියෙන් බැන්දොත් බැඳෙන්නේ නැතුව ජීවිතය. මම ඔබට පැහැදිලි කරන්න වෙලාව ගන්නෙ නෑ. බැඳුණු නැති බැඳපු ජීවිත ගැන. බැඳුණු නැති බැඳපු ජීවිත ගැන. සමහර වෙන්නවනේ ආදරයෙන් බැඳිලා බැඳලා. සමහරු ඉන්නවා නීතියෙන් බැඳලා බැඳිලා. සමහරු බැඳලා බැඳිලා. සමහරු බැඳිලා හැබැයි බැඳිලා හිටපු කෙනාව බැඳලා. එහෙම වෙච්චාම වෙන්නේ මොකක්? බැඳලා වෙනම බැඳෙනවා. එතකොට පොලිසියට ආවා. ඒකෙන්ද ජීවිතේ නඩත්තු කරනවා නම් ආදරය ස්නේහය ලෙංගතුම සහ විශ්වාසය නඩත්තු කරගන්න. විශ්වාසය නඩත්තු කරන්න නම් ඔෆිස් එක ඇරලා ගෙදර යනකොට SMS ඩිලීට් කරගෙන යන්න බෑ. ෆෝන් දෙකක් පාවිච්චි කරන්න බෑ. සිම්බකත් පාවිච්චි කරන්න පුළුවන්. මං කියන දේවල් වලට වඩා නොකියන දේවල් ඇසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එන ජීවිතය අත්දකින්නයි කියලා කියන එක හරි ලස්සන දෙයක්. කිසිම සතෙක් අම්මා තාත්තා හඳුනන්නේ නෑ. කිසි සතෙක් අම්මා තාත්තා නඩත්තු කරන්නේ නෑ. කිසිම සතෙක් දරුවන්ව නඩත්තු කරන්නේ නැහැ. ඒවා ඇතුළේ ජීවිතවල. කිසිම සතෙක් සහෝදරකම් නඩත්තු කරන්නේ නැහැ. එක දවසේ එක වෙලාවකට හම්බ වෙච්චා රෝහ සහෝදරයෝ. ඇත්තම ගො සහෝදරව නෙමෙයි නිමොන්. ඔය කුසබල් බලන්නකො සහෝදරකම් නඩත්තු කරනවද කියලා. ටිකක් ලොකු වෙච්චාම උන්ට නංගේ හොයන්නත් බෑ අක්කා හොයන්නත් බෑ සමහර උන්ට අම්මා හොයන්නත් බෑ. ජීවිතේ කියන්නේ නේ මේක. එහෙනම් කන්නේ ඇඟට බොන්නේ ඇඟට නඩත්තු කරනවා. ජීවිතේ නඩත්තු කරනවා කියන්නේ මේ නේ එකක්. ඒක නිසා ඇඟ තියෙද්දි ජීවිතේ නැති වෙනවා සම්පූර්ණයෙන්. මරණවා කියන්නේ ඇඟ ඇතුළේ තියෙන පණ නැති වෙන එක මිසක් ජීවිතේ නැති වෙන එක නෙවෙයි. ඒකට හේතුව තමයි ජීවිතේ නැහැ සමහරව. පණ තියෙනවා, ඇඟවල් තියෙනවා, ජොබ් තියෙනවා, වැඩටත් එනවා, වැඩ ඇරලා ගෙදරත් යනවා. ජීවිතයක් නැහැ. මේකට වඩා මට කියන්න විදිහක් නැහැ. ඇයි කවුරු වහගෙන ඉන්නවද කියන්න දන්නේ නැහැ. ඕනෙත් නෑ කියන්නේ. ඒක නිසා ජීවිතේ නඩත්තු කරනවා කියලා කියන එක ගැන අදින් පස්සේ වෙනමම හිතන්න. ඊට අමතරව අපි නඩත්තු කරන සමහර ලාට වෙන වෙන දේවල්, වැරදි දේවල්. අද තව විනාඩි 10යි තියෙන්නේ. ඒක නිසා එකක් කියන්නේ. සමහර ලාට ලොකු පං නඩත්තු කරන්නේ. ගාන මහන්සියෙන් ලොකුකම නඩත්තු උත්තච්චකම ලොකුකම නඩත්තු අපේ පොසිෂන් නඩත්තු කරනවා. පොසිෂන් පෝස්ට් නඩත්තු කරනවා. දැන් මම දන්නවනේ මම විශ්වවිද්‍යාලෙ මම ජ්‍යෙෂ්ඨ මහාචාර්යනේ දෙයම්පල්. ඉතින් මම දන්නවා මහාචාර්යවරු සමහර කෙනෙක් ඉතින් මහාචාර්යකම නඩත්තු කරන්නේ. ඇවිදින විදිහක් තියෙනවා. ඒ තාලෙට ඇවිදින්නේ. මොකද ප්‍රොෆෙසර් කෙනෙක් යන්නේ එහෙම කියලා ඒ අය හිතන් ඉන්නවා. අපි හිතන් ඉන්නේ නැහැ. සමහර කෙනෙක් උගත්තම නඩත්තු කිරීම සඳහා රැවුල නඩත්තු කරනවා.
இருக்கிறதுனால கத்தாது. சமாறு தனங்கே தனவுகத்தம் உதர்சனை கிரீம் சந்தா கொண்டு දාක් මහන්සි වෙනව අනිත් අයට ඒක පෙන්න. වර්ධවා තේරුම් ගන්න එපා මම ඉතින් ඔය කාර්යය යනකොට ඉස්සරහ සීට් එකේ යන්න නැත්නම් සුබදවස වල පිටිපස් සීට් එකේ යන වෙලාවක් තියෙනවා. පිටිපස් වීදුරු දෙක කළු කරලා තියෙනවා. එතකොට මට දෙයියනේ කියලා කිසි කරදරයක් නැතුව පාර බලන්න යන්න පුළුවන්. පිටිපස්සේ කළු කරලා එහෙම බලාගෙන යනකොට මම ඉතින් ඕන දුරට බලාගෙන යනවා. මට ඉතින් අනේ කියලා වෙලාවකට හිතනවා මේ අපිව සහසද්ද සමහරු විඳලා තියෙන දුක්. අපේ net පිනවීම උදෙසා දුම මාංශයක් පාන්දර හතරටවත් නැගිටින්න ඇති. එහෙනේ කියලා හතර වෙනකොට මිස් වෙලාවට එන්න මොන මාංශයක් ගන්න ඇත්ත මේ අපේ S2 පිනවීම උදෙසා. මනාපකම් නඩත්තු කරගෙන කිසිසේත්ම මනාප නොවෙන්න අමනාපකම කොච්චර වායිමත්ක් පෙරහැරම යන නඩත්තු කරන අවස්ථාවක්ද මං කියන්නේ ඔෆිස් වල නෙවෙයි අපේ ගමේ ගම්වල වුණා මොකද මම දන්නේ මම රාජකාරි කරන්නේ කියන්නේ විශ්වවිද්‍යාලයේ ඉන්නේ මම දන්නවා කාර්යාලීය ගම්වල දිහා බලන්න දැන් මෙහා පැත්තේ වත්තයි එහා පැත්තේ වත්තයි ඒ ගිරිවල් දෙකේ ළමයි ඉන්නවා ළමයි හරි යාළු ඉතින් ළමයි මොකද කරන්නේ මේ පැත්තෙන් ඒ පැත්තට ගෝලි දානවා ඒ පැත්තෙන් මේ පැත්තට ගෝලි දානවා ඉතින් හරි යාළුයි ඒගොල්ලෝ සෙල්ලම් කරනවා එතකොට මේ අපේ ගමේ පරපුරට ගේන්නේ අමනාපට ඊටවසේ අච්චම් අහනවා අච්චම්ගෙන් අහන්න බැරි හින්දා මේ බබා අහනවා අම්මගෙන් අම්මේ අපේ අච්චම්ව එහා පැත්තේ ගිහින් අහවලායක සෙල්ලම් කරන්න එපා කියලා අපිත් එක තරහයිද ඒගොල්ලෝ ඔව් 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 යන්න එපා දැන් තරහ නෑනේ අපිත් එක සෙල්ලම් කරන්නේ නෑ නෑ ඔයාලා එක තරහ නෙතුනට අපිත් එක තරහයි ඉතින් අම්මලාට මොනවද ඒගොල්ලෝ කරේ නෑ අපිට මොකුත් කරලා නෑ එහෙනම් මෙහෙ ආච්චම්මයි එහෙ ආච්චම්මයි තරහයි ඉතින් අම්මලාට මොකුත් නෑ තරහ නෑ නේද නෑ අපි නෑ අපිටද කරලා නෑ පුතේ ඒ වුණාට ආච්චම්මලා දෙන්න තරහින්ද අපිත් තරහයි ඉතින් ආච්චම්මගෙන් ආච්චම්මට මොකද කරලා තියෙන්නේ ආච්චම්මට මොකුත් කරලා නෑ එහෙනම් ආච්චම්මගල ආච්චම්මලගේ තාත්තයි උන්ගේ තාත්තයි තරහයි ඉතින් ඒ දෙන්න සහෝදරයෝ කියලා නේ කියලා තියෙන්නේ. ඔය හිඳ තමයි තමයි. බලපන් මුන් දෙන්න සහෝදරයෝ.
මේක සියවසකට පෙර තරහ වෙලා ඒ තරහ අද වෙනකන් නඩත්තු කරලා බලන්න නඩත්තු කරලා තියෙන්නේ කවුද කියලා අපි නඩත්තු කරන්නේ ඉරිසියාව නම් වෛරය නම් අපි තනතුර සහ තනතුර නාමය නම් අපි නඩත්තු කරන්නේ අපේ පොසිෂන්ස් නම් අපි නඩත්තු කරන්නේ අපේ වෘත්තීය නාමය නම් අපි නඩත්තු කරන්නේ ඇත්තම ගියොත් අපේ පඩි අංකය නම් අනේ මන්ත ජීවිත නඩත්තු කරන්න වෙලාවට ඉස්සර කිව්වා ඇන්දෑවේ තියෙනවා සුන්දර පැය 6 කියලා 6ක් පැය 6 ඒ පැය 6 පටන් ගන්න ඇන්දෑවේ 4 5යි 6යි 7යි 8යි 9යි 10යි ඔය 10ට ඉවර වෙනවා මේ සුන්දර පැය 6 තමයි ජීවිතේ නඩත්තු කරන්න තියෙන්නේ. අපි ගෙදර ගත්තොත් අපේ තාත්තා අම්මටවත් අම්මා තාත්තටවත් අපි දෙමව්පියන්ටවත් දෙමව්පියෝ අපිටවත් කවදාහක්වත් good morning කියලා නැහැ. කිසිදාක ඔය අය ඒ තාත්තා අම්මටවත් අම්මා තාත්තටවත් දෙමව්පියෝ අපිටවත් අපි දෙමව්පියන්ටවත් good night කියලා නැහැ. ඒකට හේතුව තමයි අනිවාර්යෙන් අපේ ගෙදර night නම් good නම තමයි. ඒක එහෙනම් අපේ තාත්තා අපිට කියලා තියෙනවා good morning නෙලා ගන්න නම් good night පැල කරන්න කියලා. good morning නෙලා ගන්න නම් good night පැල කරන්න කියලා. අපේ තාත්තා දාර්ශනිකයෙක් නෙවෙයි. දෙමළපම නිමෙත් නෙමෙයි. ඒ සුන්දර පැය 6 ඇන්දෑවේ 4 ඉඳලා ඒ දන්නත් good morning කියලා જાතියක් ලෝකේ නැත්තේ. අම්මා තාත්තා දාලා යන වෙලාවට තාත්තා අම්මා දාලා යන වෙලාවට good morning කියන්නේ කොහොමද? morning good වෙන්නේ කොහොමද? ළමයි ඉස්කෝලේ ගිහිල්ලා ස්වාමි පුරුෂයා හරි භාර්යාව හරි වැඩට ගිහිල්ලා ගෙදර ඉන්න එක්කෙනා තනිවෙන වෙලාවට good වෙන්නේ කොහොමද? යකාගේ උඩක් මේක. එහෙනම් night තමයි good. එහෙනම් සිංහලේ ඔය good morning good night කියලා જાති නැත්ද? සුන්දර හැන්දෑව කියලා එකක් තිබුණා. ඒ වෙලාව තමයි ඔය සැඳේ අඳුර ලෝරවත් ගලන වෙලාව. ඔය කවුළු පිරම්ප වැහෙන වෙලාව. ඒ වෙලාව තමයි අම්මා තාත්තා හම්බ වෙන්නේ, තාත්තලා හම්බ වෙන්නේ, අම්මට තාත්තා හම්බ වෙන්නේ, දරුවන්ට දෙමව්පියන් හම්බ වෙන්නේ, දෙමව්පියන්ට දරුවෝ හම්බ වෙන්නේ. මං පොඩි කාලේ මම මේ ඉඳලා මට උදා වයස. මට දැන් අවුරුදු 60. නෑ කියලා හිතන. දෙයියන් වල. අවින්ද නෑ වාගේ ඉන්නේ. ඇයි නෑ වාගේ? නෑ වාගේ ඉන්නේ ලයිෆ් අප්ඩේට්. සතුටින් ඉන්නේ දුක සෝකේ නේදන්. එකතු කරපු සල්ලියක් නැහැ ගොඩනගපු ගයක් නැහැ වෙලදී ගත්ත ඉඳමක් ජීවිතේ නඩත්තු ජීවිතය හරි ලස්සනයි මනස්කාන්ත අධ්‍යක්ෂක මං විඳින ජීවිතේ ඔබ විඳිනවා නම් කියලා මට ලෝභයි එච්චරට ජීවිතේ ලස්සනයි මට මෙලෝ දෙයක් නැහැ නැති කිසි දෙයක් නැහැ කිසි දෙකින් අඩුවක් අයිති නැහැ අයිති වෙන දුන්නේ නැහැ භුක්ති විඳින්න ගණස්කන්ද බේකරි දාගන්න උඩ දුසි පුස්තකාලයක් ගෙදර තියෙන්න ඕනේද පොත් කියවන්න? ඒකට තමයි දැන් දැන් පුස්තකාලය. එතනින්ද ජීවිතය කියන්නේ හරි මනස්ථාන තමයි. අපි නිදහස්. කිසි දෙයක් අයිති නෑ හැම දෙයක්ම උත්තරින්. එහෙම කරන්න පුළුවන් ඔබට ගියේ වශයෙන්.
අන්දර පසාද බඳින ධර්මවලින් ගාවී ඒ සරල කරගෙන බර කරගන්න නැතු. ඇත්තටම නිකන් හිතන්නකො ජීවිතේ කොච්චර බර කරගෙනද කියලා. ණය. වීසින්. ෆිනෑන්ස්. බලන්න දුන්නම ණය තමයි. නම් තුනක් වර්ග තුනක් ණයම තමයි. ගෙවා ගන්න විදියක් අතට පඩියක් නැහැ. පඩි කියලා එන්නේ කඩදාසි වලේ විතරයි. නැල්ලි නෑ ඒ. කැපිලා. කරන වේගුත් නෑ. මූණේ ඉනාවක් නෑ. හිතට සැනසෙල්ලක් නෑ. අතවලට නිදාසක් නෑ. නිකන් බලන්න ඕනේ. කොහොමද නැන්නේ මූණ නාල වංගියා වේවෙට්ට. ගම්බද පත්තු වෙලා තියෙන්නේ. ඒයි පව අපරාදේ ජීවිතය කියන්නේ ඒකට නෙවෙයි ජීවිතය කියන්නේ හරි ලස්සන සුන්දර දෙයක් ඔක්කොම දාගත්ත ලෙඩ මිසක් ආපු ලෙඩ නෙවෙයි ජීවිතේ සම්බන්ධයෙන් තියෙන ලෙඩ තියෙන ලඟෙන් දාගත්ත ලෙඩ තියෙන ගාක් හේව කෝච්චියට දාගත්තෝ නැත්නම් බස් එකේ දාගත්තෝ ලෙඩ අම්බින් නොතියන කාරණා ඇහෙවා කියලා ප්‍රාර්ථනා කරන්න වෙන්නේ ජීවත් වෙන්න ඉන්න ලයිට් ලා ඉඳලා ජීවිතය කියන්නේ හරියට නිදහස් තරක් ලෝකෙ මිනිස්සු බොහෝ දෙනෙක් ජීවිත ගෙවම් කරා. බොහෝ දෙනාට ජීවිත තියෙනවා. වැරදි වැඩ කරන්න ඕනේ නැහැ ජීවිතේ ගෙවම්. කොහොම සතුටින් ජීවත් අපි ඔය නිතර නිතර ප්‍රතික්ෂේප කරන බටහිර ලෝකේ රටවල් වල මිනිස්සු හරියට ලස්සනට ජීවිතේ ගත කරනවා. එදාස් 500ක අභිමානවත් ඉතිහාසයක් තියෙන අපි තමයි දෙයනේ කියලා ජීවිත කුණු වෙලා ගඳ ගාලා මේ ඉන්නේ. දා ලෝකේ රටවල් බෞද්ධ බුද්ධාගමකාරයෝ නැහැ. අපේ රට 100ට වැඩි ගාණක් බුද්ධාගමකාරයෝ ඉන්න රටක් බෞද්ධ නැහැ. ඒකයි. ඕර්මේ රට අපිට වඩා බෞද්ධ. බුද්ධාගමකාරයෝ නැහැ. අද බුදුහාමුදුරු දේශනා කරලා තියෙන්නේ ලස්සන ජීවිත ගෙවන්න. ඒක නිසා මේ අපි නඩත්තු කරන්නේ කොයි වගේ එකක් අපි ඇත්තටම ජීවිතේ වැඩි කාලයක් ගෙවන්න කරන්නේ ඒ නඩත්තු නොකළ යුතු ඉරිසියාවන් වෛරයන් නඩත්තු කරන්නේ නෙමෙයිද කියලා ඉතින් උල්ලතු ආහල තියෙන පුංචි බැලේ ඇදුරු කඩනාලු එලාගෙන මෙලෙත් වෙනත් වල බලපිරිය රුලිය ගවල අපේ අම්මගේ තාත්තලා අපිට ලස්සන පටන් කරපු ජීවිතේ හරි ලස්සනට විඳ විඳිනවා අපි දැක්කා. අම්ම දාමෙන් දැවෙන අපරින් පස්සේ අම්මයි තාත්තයි ඉදර අම්ම දාහක කතා කරනවා කතා කරලා කතා කරලා තාම කරනවා දීත කතා කරනවා දෙකක්. අපේ තාත්තා වෙලේ ඉඳලා දැල්ල කරේ තියාගෙන එනවා. එනකොට බල්පතුරක් තිබුණා අපේ ගේ ඉස්සරහ පොඩි පැලක් නේ ගේ පිටියේ ගුවට. ඉඳ බලු මොකද තිබුණා අපතර දෙකක් තුනක් විතර හැබැයි පොඩි පැල. ඒ ජම්මු ගහක් තිබුණා ජම්මු ගහට ලොකු බල්පතුරක් තිබුණා. තාත්තා අර කරේ තියාගෙන ආපු උදැල්ල දුක් ගාලා ගහනවා සද්දේ කාර ගල්පතුර.
ජීවිත අහිමි වෙච්ච ඇඟවල් ඉතුරු වෙච්ච ජීවිත වර්ණාව ඇඟවල් ඉතුරු වෙලා ජීවිත අහිමි වෙච්ච ඉතුරු වෙච්ච ඇඟ විනාශ වෙච්ච ධර්ම බලතුලට යහපත වේවා අන්තරායකව ඖෂධ කියන වචනේ කෙසේ වෙතත් ඉංග්‍රීසියෙන් drugs කියලා කියන ඔක්කොම ඖෂධ කියන සිංහලෙන් කියන්නේ Antara yang kedua, एक के ने सिंहल वचने एम देह सह औषध के ने पांच ग्राम में इंग्लिश ड्रग्स के लगे ने के एम कांसेप्ट्स एति एम डेफिनेशंस एति अंदर ने कोमत मे अंतराय कर निष्पादन भावित है हमारे ये सब है अंतराय कर निष्पादन ආදිතයන් පාලනය කිරීම සඳහා වන විශිෂ්ටතම පිටුවීමක් තමයි ජාතික මණ්ඩලයත් පිටුවලා ප්‍රධානම කටයුතු කරන එක. ඔබ ඇත්තම ගුවත් වීම අපේ රටේ සමස්තයෙහි සංස්ථාවට ලබු යුතු ආයතනය. සතුටු වෙනවා අද දවසේ මේ ස්ථානයට පැමිණෙන මේ පිළිම ගැන. ස්තුතිවන්ත වෙනවා රණසිංහ මහත්තයාට මේ සම්බන්ධයෙන් ආරාධනා කිරීම ගැන. අවදානෙ යොමු කරන්නේ කියලා ඉන්න සිටිනවා මේකේ කාරණා සම්බන්ධයෙන් ඔබ ඔබගේ පෞද්ගලික ජීවිතය යථාවත් කරගැනීම සඳහා සහ ඇත්තම ලංකාවේ රටක් ඇදෙන්න රටේ ජීවිත යථාවත් කරගැනීම සඳහා මේ කියපු කාරණා භාවිතයට ගන්න එක සිදුයි කියලා අපේ නිර්ණායක සහ ඒ නියාමන යාන්ත්‍රයේ ක්‍රියාකාරකම් සම්බන්ධ කරගෙන කොහොමද මේ කියන්නේ ඇබ්බැහිවීම වැළැක්වීම උදෙසා ප්‍රෙජෙන්ට් කිරීම උදෙසා ක්‍රියාමාර්ග යෝජනා කිරීමේදී මහපොළවේ ඇත්තටම පැලකට හැකි කාරණාව මේක නිමේද කියලා මේ කියපු වණේ ඇත්තටම රටේම කියවන්න බැරිද කියලා අපිට හිතන්න බැහැ. කොහොම හරි ඔබට ස්ලයිඩ්ස් ආශ්‍රයෙන් හරි එක වණ ලෙක්චර් එකක් බලපත් කරන්න බැරිද කියලා මම බලන්න හිතත් මේ කාරණාව රාමනිල දාරි වුණ වාස්ත්‍රයෙන් හරි සමුදු සංවර්ධන නිදාරි වුණ වාස්ත්‍රයෙන් හරි ආදේශීය ලේකම් මේ යටතේ ඉන්න ඔබේ නියෝජිතයන්ගෙන් හරි අහන්න පුළුවන්ද කියලා ක්‍රියාමාර්ග ගන්න පුළුවන්ද කියලා අපි ඒ සම්බන්ධයෙන් ආරාධනා කරමින් හඳුනාගත් තුන්වන් සාරණ ප්‍රාර්ථනා කරනවා. අපි සමග එක් වෙලා හිටිය තාක්ෂණික මාධ්‍යයෙන් සූම් හරහා සම්බන්ධ වෙලා හිටපු ආයතන වල සියලු දෙනාටම පෙරවන් සරණ ප්‍රාර්ථනා කරනවා. දෙනාටම මතින් තුර රටක් මතින් තුර ජීවිතයක් සිනහවෙන් ඉවි මොහොතක් සැලසුයි සැලසින්ද සහිත දවසක් අවබෝධය සහිත මොලයක් හැමෝට බල දේවා කියලා ප්‍රාර්ථනා කරනවා. උපතන් සංගයන පූර්වණි ආශිර්වාදයෙන් සියලු දෙනාගේ රැකවරණය ඔබට අපට Rantai terdetek yang dapat dilakukan. මේ අවස්ථාවේදී මට මුලගැහිම සම්බන්ධයෙන් කලකට පෙර මගේ අපි දෙන්නාට ඉගෙන ගත්ත නිසා ඒ සියලු දෙනාටම නැවත නැවතත් ධන්‍යවාද කරන සියලු දෙනාටම පිළිගන්නවා. ආපාසත්‍රාජ භූමන්තා දේවානාගා මෛත්‍රිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛං කුරු සාසනං ආපාසත්‍රාජ භූමන්තා දේවානාගා මෛත්‍රිකා Nyantang anu mau dipasang dan pantulisan
Sampai jumpa.